අවුරුදු 3ක් විතර වෙච්ච මේ ඉතිහාසයේ මේ කුඹුරේ ඉතිහාසය අවුරුදු 2යි. හී පරණ වී දකි. ඒනකන කොළ පරණ ගිනි දකි. මීටත් වැඩි ඉංගියෝ කණු මුල් එකට පැටලෙනවා. පැටලුනොත් එimhe මුල් එකට පැටලුනම ඉහිනකොට ගුලි ගුලි වැටෙන්නේ. අනික් අයට ගිහිල්ලා වම ගිහී යාය 4ට ගිහිල්ලා මුහුදට යන්න යනවා. මම ඒක නවත්තන්න තාම පල්ලෙහා වැවක් හැදුවේ. ගොවිතැන නොදැන කරන්නේ ඇයි? වහීද දන්නේ නැහැ. හේදිලායිද දන්නේ නැහැ. පැලවෙයිද දන්නේ නැහැ. ගොයම්මැස්ස කයිද දන්නේ නැහැ. අත්තම් ක්‍රමය. ඒ හින්දා ගමක් එකතු කළේ අත්තමට. අර භාෂාවක් තියෙනවා මොලේ මඤ්ඤං වෙනවා කියලා. ඒතර මඤ්ඤං වෙන මට්ටමට මොලේ ගියොත් ඔය තේරෙන්නේ නැහැ. ඒ හින්දා තමයි මේ නියර අයිට කෝකටත් කියලා වල් ඉතුරු කරලා තියෙන්නේ. ඒ මානසික ආතතිය ඇති වෙන එකට ඔයගොල්ලෝ හොයාගෙන තියෙනවා එකක් ලෙඩ රෝග අනිත් එක ආර්ථික අර්බුදය. මේක මිත්‍යාවක් මායාවක් නොවි සත්‍යයක් බවට පෙන්වීමේ වගකීම තියෙන ටිකක් කන්දේකමන. ඒක තමයි ජාත්‍යන්තර ආර්ථික ඝාතකයින්ගේ තැලස්ම. හැබැයි මේ ඝාතනය වෙනවට බයින් මට මේක අතාරින්නත් බෑ මහල්පත් මහත්තයා. මේක කියන්න කොකටද කන්දේ මහගමයා channel මේක මම නෙමෙයි ලෙනින් කියපු කතාවක්. ලෝව බොහෝ විරවරයන් මරා දැමුණු ලැබුවේ හෝ ඔවුන්ගේ චරිතය ඝාතනය කෙරුණු ලැබුවේ ඔවුන්ගේ සමීපතම මිතුරන්ය. බොහෝ විට මට ලැබෙන පළවෙනි වැඩි යුන්දය මගේ සමීපතම මිතුරාගෙන් විය හැකිය. එඳම් මම මගේ ජීවිතයත් ආරක්ෂා කරගෙන මේ සංකල්පයත් ආරක්ෂා කරගෙන මේ යට කරපු ඒවා. ඒ කියන්නේ මොකද්ද? තුන්වෙනි හීය නැවත මතු කරමින් මේක සාර්ථකව කරලා පෙන්වන්න මට අවශ්‍යයි. අදත් සුපුරුදු පරිදි ඇලහැර සීහෙල පරිසර ගම්මානයේ ඉඳලා මම අපේ කන්දේමහගමයා ප්‍රේක්ෂකයන්ව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. අපේ කන්දේමහගමයා ප්‍රේක්ෂකයින්ට මතක නම් මීට සති කිහිපයකට කලින් ඇලහැර සීහෙල පරිසර ගොවිපොලේ තිලක් කන්දගම මහත්මයා එළඹෙන මහකන්නයට ලකලෑස්ති වෙන හැටි පෙන්වුවා. එම වැඩසටහනේ දෙවනි කොටස හැටියට සලකන්න පුළුවන් වැඩසටහනක් තමයි අද අපි ඔබට ගේන්න සූදානම් වෙන්නේ. තිලක් කන්දගම මහත්තයා ඉන්නවා කුඹුර මැද්දේ. අක්කර 20ක් වන මේ සීහෙල පාරිසරික ගොවි ගම්මානේ කන්දගම මහත්තයා ලෑස්ති වෙනවා තුන්වෙනි හීය හාලා වී වපුරන්න. අපි යමු කන්දගම මහත්තයාගෙන් කන්දගම මහත්තයා මොනවාද මේ දවස්වල කරන්නේ කියලා. මේ සීහෙල කුඹුර යායේ යාය 5. මේ යාය 5 තමයි මම අන්තිමට හදාපු කුඹුර මේකේ. ඒ හින්දා මේ යාය 5 මට ලස්සනට මේ කුඹුර ටික හදාගන්න පුළුවන් වුණා හරි 4 ලියදි හැටියට. අපි මම මේක දැන් මේ යන්නේ 5 වෙනි කන්නේ. ඒ කියන්නේ මම මේක පටන් ගත්තට පස්සේ 5 වෙනි කන්න. 5 වෙනි කන්නෙන් මේ යාය 5ට කන්න 5ක් ගියේ නැහැ. අවුරුදු කන්න 2ක් නැතු වුණා. ඇයි ඒ? මේක ගත්තේ පස්සේ සල්ලි වලට. ඒ හින්දා අවුරුදු 3ක් විතර වෙච්ච මේ ඉතිහාසයේ මේ කුඹුරේ ඉතිහාසය අවුරුදු 2යි. ඒ කියන්නේ කන්න 4යි. එතන මේ කුඹුරේ ආයේ හදලා අපි දැන් කළේ පළවෙනි හීය හැවා. හලා සත්‍ය 2ක් විතර තියලා දෙහියත් හැවා. බින්හි හැම සමගත් නියරජ් කෙතුම සති 2 පසුව දෙහියේ හීයත් හැම. ඊට පස්සේ අපි දැන් දෙහිය හාලා ඉවර වෙලා ටිකක් හීය පරණ කෙරුවා. හීය පරණ කරන්නේ මොකටද?
මේකේ තියෙන මේ වල් කුණු වෙලා පෝර වෙන්න. ඒ තේරෙන භාෂාවෙන් කිව්වොත් ඒකනේ කුණු වෙලා පෝර වෙන්න. හී පරණ වී දකි. ඉගෙන ගන්න ළමයින්ට මේ අත්‍යවශ්‍ය කතා කියන්න ඕන කතාව. හී පරණ වී දකි. හීය පරණ කරගත්තොත් තමයි වී දකින්න පුළුවන්. හේනකනම් කොළ පරණ ගිනි දකි. ඒ කියන්නේ හේන කපලා මාසයක් විතර පල් වෙන්න අරින්න ඕනේ වේලෙන්න. එතකොට තමයි අපේ ගින්දර හරියට ගින්දරපත් වෙන්නේ. මේක අපිට වැඩන්න හී පරණ වී දකි. දැන් අපි හීය පරණ කරලා දැන් මේ ඇවිල්ලා තියෙන්නේ ඒකේ ඊළඟ අවධිය වපුරන එක. ඒ වපුරන්න ඉස්සෙල්ලා අපි බිත්තර වී හොගෙන්න ඕනේ, බිත්තර වී පිරිසුදු කරගන්න ඕනේ, බිත්තර වී හොදන්න ඕලා, හොදලා පිරිසුදු කරලා දවසක් වතුරේ පොඟවන්න ඕනේ. ඒවා දවසක් පොඟවලා ඊට පස්සේ පැය 3ක් මේ යහනේ තියන්න ඕනේ. සතපනවා කියන එක යහනේ. ඒතකොට ඒ කාර්යය හරියට දෙයියෝ පුදුම් අදහලා අපි ඒ වැඩේ කරලා දැන් තුන්වෙනි ප්‍රයත්නය වුණාට පස්සේ දැන් වපුරන්න ඕනේ. මොකද දැන් කණු මුල් කැපිලා කණු මුල් ඇදිලා. මීටත් වැඩි ගියොත් කණු මුල් එකට පැටලෙනවා. පැටලුනොත් එහෙම මුල් එකට පැටලුනම ඉහිනකොට ගුලි ගුලි වැටෙන්නේ. ඉතින් වෙන් කරන්න ඕනේ. මම කිව්ව මෙතන දැන් දෙන්නෙක් මෙතන ඉන්නවා තව දෙන්නෙක්. ඒ දෙන්න ඒ ගුලි අයින් කරනවා. මොකද ඒක ඉතාල වේගෙන් පැලගුණා මේ ටික. ඊට පස්සේ දැන් අපි කරන්නේ මට්ටම් කරනවා. මේ තියෙන්නේ. ඔය දෙන්න මේ ගොවියන්ගේ වැඩේ තමයි මට්ටම් කරනවා. මට්ටම් කරලා මේ බෙරහැ වාගේ හදලා ඒක තියෙන වතුර බහින්න පොඩි කාණු ගහනවා. මේ තියෙන්නේ. ඔය කාණු දෙකේ දැන් වතුර ටික බහැලා මේ කුඹුරෙන් එහා පැත්තට යනවා. පරිස්සම් වෙන්න ඕනේ. ඒ වතුර ටික අනිත් කුඹුරේ පරිස්සම් කරගන්න. ඔය යන්නේ සරු පොලවක්. සරු පස් ටික. ඔය සරු පස් ටික ගිහිල්ලා මම හදලා තියෙනවා මෙතන දියර පොරවලක්. මේ තියෙන්නේ. පේනවා ඇති සමහරවිට රතන් තියෙන දියර පොරවලක්. ඔය දියර පොර වලට වැහැලා ගෙනාපු සරුපස් ටික දියර පොර වලේ සුද්‍ර ජීවීන් ඉන්නවා. මොකද ඔකලා දාලා තින්නේ සුද්‍ර ජීවීන් ටික බෝ වෙන්න අවශ්‍ය ආහාර වර්ග ටික. මොනවා ගිනි සීරියා කොළ ගොම එහෙම දාලා. දැන් ඕකට වැහැලා ගිහින් සුද්‍ර ජීවීන් ටික ඕකට එන සුද්‍ර ජීවීන් ටික ඕක පොර හදලා ඊට පස්සේ මේ පොර ටික යනවා මේ යාය දෙක අනික් යායට යනවා. අනික් යායට ගිහිල්ලා වම ගිහින් යාය හතරට ගිහිල්ලා මුහුදට යන්න යනවා. මම ඒක නවත්තන්න තමයි පල්ලෙහා වැවක් හැදුවේ. ඒ වැවක් හදලා ඒ පොඩි වැවක් ආදර්ශය ඒක දැවලා ඉඩෝරේ කාලෙදී ඒකේ තියෙන යට තියෙන පස්ටිය ගියල්ලා ආයේ පහට දානවා. ආයේ දෙකට දානවා. දැන් මොකද්ද වෙන්නේ? ආයේ 4 3 4 එහෙම යනවා. ආයේ 4ක් ටිකක් දානවා. ආයේ 7 පසුත් ඒකට යනවා. එවැනි ලොකු දෙයක් මේ පරිසර කුසිකර්මී නැත්නම් අපි කරන්න ඕනේ. ඒක කාබනික පරිසර කියන සංකල්පයට වැටෙන්නේ. ඔබතුමා කියන විදියට මේ තුන්වෙනි හිය තමයි හාන්නේ. ඒ වගේම අපිට පේනවා ඉතා විශාල සංඛ්‍යාවක් ගොවි මහත්වරු කන්දක මහත්තයත් එක්ක සම්බන්ධ වෙලා මේ කුඹුරේ වැඩ කරනවා. නියරවල් වලට මඩ තියෙනවා. ඒ අතර අර ට්‍රැක්ටරෙන් හානවා. මේ බිම කුඹුරේ මතු පිට මඩ උදැල්ලෙන් සහ පෝරුවෙන් සකස් කරනවා. අපි දැකලා තියෙනවා ගොඩක් තැන්වල රසායනික කෘෂිකර්මය කරනකොට මෙච්චර මහන්සි වෙන්න, මෙච්චර වියදම් වෙන්න මේ තරම් සේවකයෝ යොදවන්න ඕනේ නැහැ. කන්දක මහත්තයා මේ වැඩේ ටිකක් වියදම් වෙන වැඩක් නේද? වැටුප් බොහොම ගණන් අද රුපියල් 2000ක් වෙනවා කම්කරුකට තේ වියදම දෙන්නේ නැතුව. තේ වියදමත් රුපියල් යනවා 100ක් විතර 100ට ආසන්නයේ යනවා. එතකොට මිනිස්සු කුඹුරු හිමියෝ කැමති නැහැ ඒ වියදම කරන්නයි කුසිකර්මයේ අවදානම්. දැන ගොවිතැන දැන වෙලදාම නොදැන ගොවිතැන. වෙලදාම දැනගෙන කරන්නේ. ඒ කියන්නේ හාල් කිලෝ එකක් රුපියල් 50ට ගෙනලා 55ට වික්කොත් රුපියල් 5ක් ලාභයි. ගණනය කරලා දැනගෙන කරන්නේ. ගොවිතැන නොදැන කරන්නේ ඇයි? වහීද දන්නේ නැහැ. හේදිලායිද දන්නේ නැහැ. පැලවෙයිද දන්නේ නැහැ. ගොයම් මැස්ස කයිද දන්නේ නැහැ. මම උරා බොයිද දන්නේ නැහැ මේ ටික. ඊට පස්සේ ගොයම් කපන කාලෙට ඒක වේල ගන්න බැරුණොත් විකුණ ගන්න බැරි වෙනවා. විකුණ ගන්නකොටත් මිල බැස්සොත් තවත් ප්‍රශ්නයක්. එඳා අවදානමක්. ඒ අවදානම් ක්‍රියාවේදීදී අවදානම ගන්න ගොවියෝ කැමති නැහැ. ඒ හින්දා වුන් වියදම අඩු කරන්න තමයි බලන්නේ. ලාභය ගන්න බලන්නේ වියදම අඩු කරන අවදානම ගන්න නැතුව. ඒ හින්දා මේකෙදි මිනිසු දාන්නේ නැතුව කරන්න අපේ තිබුණ සාම්ප්‍රදායික කුසිකර්මයේ අත්තම් ක්‍රමය. අත්තම් ක්‍රමය. ඒ හින්දා ගමක් එකතු කළේ අත්තමට. ඒ කියන්නේ කවුරුවත් තරහ වෙන්නේ නැහැ. ඇයි ඒ? තමන්ගේ කොටසේ වී ටික වපුර ගන්න මිනිසු ටික නැති වෙනවා. ගමක් එකතු කළේ ඔය අත්තම් ක්‍රමයේ ශ්‍රමයේ පිළිබඳ ප්‍රශ්නේදී. නමුත් ගම ભેද පින්න වෙලා රට ભેද වෙන්න වෙලා මගේ කුඹුරේ වපුරන්නේ මොන වීද අල්ලපු කුඹුරේ වපුරන්නේ මොන වීද ඒ ගොවියෝ දෙන්න දන්නේ නැහැ. ඒකට පාරේ ගියා. ඔය වරහස්. එවැනි තැනක තමයි මේ සීහල සුන්දර ගම්මානයේ එකමුතුවත් හදාගෙන යා එකට ගෙනියන්න මං උත්සාහ ගත්තේ.
සමහර ගොවි මහත්තුරු ඉඳන් අයිති හිමියන්ට තේරෙන්නේ නැහැ. මොකද වුන්ට මේක අවබෝධයක් මන් දෙන්න ඕන හිමින් දෙන්න තියෙන්නේ. එකපාරක් දෙන්නාම තේරෙන්නේ නැති වෙනවා. අර භාෂාවක් තියෙනවා මොලේ මඤ්ඤං වෙනවා කියලා. එතන මඤ්ඤං වෙන මට්ටමට මොලේ ගියොත් ඔය තේරෙන්නේ නැහැ. ඒ හින්දා මේකයි මම මේ වීඩියෝ වලට කැමති. විටින් විට මට මේක දැනුවත් කරන්න. ඒ හින්දා තුන්වෙනි කන්නට මෙතන තුන්වෙනි හීයට යන්නේ. ඒක තව කම්කරුවන්ට වියදා යනවා හරකුන්ටයි කම්කරුවන්ට. ඊට පස්සේ ආවා නගුල වෙනුවට ට්‍රැක්ටරේ. ට්‍රැක්ටරේ නගුලයි දෙක ගත්තාම ට්‍රැක්ටරෙන් ලාභයි නගුලට වැඩිය. නගුල ඊට වැඩි වියදා යනවා. මොකද අනිවාර්යෙන් නගුල දැම්ම තුන්වෙනි හීය යන්නම වෙනවා. තුන්වෙනි හීයත්. එහෙනම් දැන් ට්‍රැක්ටර වලින් වැඩ කරන්නේ. මාත් බැලුවා මේකේ නගුලෙන් හාලා. නගුලෙන් හලපුවාම මම ඉගෙන ගත්තා මෙහාට ඇවිල්ලා ඉගෙන ගත්තා කොහොමද මෙහි යන වියදම කියලා. කන්න හතරමාර පස්වෙනි කන්නේ මේ යන්නේ හතරක්ම මම ඉගෙන ගත්තා. ඒකේ කන්න දෙකක් මට පාඩුයි. එක කන්නයක් ලාභයි. ඒක නෑ. ඒ ලාභ කන්නේ තියෙන ආපු වියදමත් මම දැම්මා මේ සංවර්ධන වැඩවලට මේකේ. මොකද මට සල්ලි අරන් යන්න නෙමෙයි මේක කළේ. දැන් මේ කුඹුරේ ඒ ක්‍රීඩාව කරන්න බෑ. මොකද මේ සැරේ ඉඳලා ගොවියන්ට බාර දෙනවා මේක අයිතිකාරයන්ට බාර දෙනවා මේ කුඹුරේ ආයෙම. නමුත් තුන්වෙනි හීය මට හාන්න ඕනේ මේ වපුරන මොහොතේ එක කැලෑ ගහක් හරි මතුවෙලා පැලවුනොත් එහෙම ගොයමට අපිට ගහන්න වෙනවා වල්නාශක. මේ උපක්‍රමය තමයි මොකට තමයි ගොවියෝ කොටු කරලා තියෙන්නේ මේ වෙනකොට රසායනික කෘෂිකර්මය. එතකොට වල්නාශක ගහපු ගමන් මේකේ අර ගොයමයට හානි කරන කුමියා ආහාරයට ගන්න සත්තුන්ට හැංගිලා ඉන්න තැනකුත් නැහැ. වල ටික සේරම මැරෙනවා. ඉතින් මම ඒක දන්න හින්දාම මේ සත්තුන්ගේ හැටි දන්න හින්දා සත්තුන්ගේ හැටි අඳුර ගන්න බැරි මම සත්තුන්ගේ හැටි ගතිගුණ හොඳට අඳුරනවා. පරිසරවේදියෙක් නේ. එන්දා සද්දෙන් අඳුර ගන්න මට පුළුවන්. ඒ හින්දා තමයි මේ නියර අයිඩේ කෝකටත් කියලා වල් ඉතුරු කරලා තියෙන්නේ. කුඹුර අයිඩේ වල් මම උදළු ගාලා අයින් කරන්නේ නැහැ. ගොයම පීදිලා ඉවර වෙලා කිරි වැදිලා ඉවර වෙනකම්. කිරි වැදුනාට පස්සේ තමයි මම මේ වල් අයින් කරන්නේ. කිරි වැදිලත් සුමාන දෙකක් විතර යනවා නැත්තම් කීඩා වෙනවා. හරියට පොඩ්ඩක් මට ඔබතුමාට බාධා කරන්න වෙනවා. ඒකට සමා වෙන්න. කන්දක මහත්තයා මේ කොළ පාටට ලස්සනට දැන් පේන තනකොළ ගස් වලට ඔබතුමා රසායනික ද්‍රව්‍ය යෙදුවා නම් අපේ රටේ මේ වෙනකොට කරන විදියට රසායනික ද්‍රව්‍ය යෙදුවා නම් මේ කුඹුරටත් එක්කම මෙතන මේ වගේ නෙමෙයි නේද තියෙන්නේ. මැරිලා ගිහිල්ලා ගස් ඔක්කොම මැරිලා තනකොළ මැරිලා නිකන් දුඹුරු පාට වෙච්ච පොළොව. නෑ ඒක උනා නම් අපිට කැවුම් තුන හරිය ලේසිනේ. ගොයන් ටික කැපුවා. ගිනි තිබ්බා. හරිද කුඹුර අන්න ඉවරයි හුඟක් ඒවා. ගිනි තිබුණාට පස්සේ පිදුරුවි අරවා මේ ඔක්කොම ගිහලා ඉවරයි. ඊට පස්සේ පැලවෙන වල් වලට ගහනවා වල් නාශකේ. ඊට පස්සේ බඳිනවා වතුර. බැඳලා ඉවර වෙලා වපුරනවා. මේ හාලා ඉවර වෙලා එක හීයක් නැත්තම් දෙකක් හාලා ඔන්නකට තමයි ආවේ. දෙවෙනි හීය නම් දැන් තාමත් හානවා. මොකද පොළොව බුරුල් කරගන්න බෑනේ. ඉතින් තුන්වෙනි හීයෙන් මං කරන්නේ ඒ වල් ටික යට කරනවා. අන්තිමම තප්පරේ යට කරනවා. මේ ඒක තමයි ඔය දැන් අපි කරගෙන යන්නේ. ලෝකේ නැත්තම් ලංකාවේ මේ කුසිකර්මයේ ඉගෙන ගන්න ඕන මිනිස්සුන්ට ඇවිල්ලා ඉගෙන ගන්නවා නම් ඒක තමයි සීහල ගම. ඊයේ රෑ 8 වෙනකොට එනවා වෛද්‍යවරයෙක් මං හම්බෙන්න එනවා. ඔහු මට කතා කරලා දුන්න පුළුවන් වුණොත් එනවා කියලා මීටින් එකට යනවා කියලා. ඔහු එනවා රෑ. මම මගට ගිහිල්ලා ඔය ගන්න පාර වරදිනවට මේ කැලෑවේ අස්ස එනකොට. ඔහුගේ වාහනේ දාලා ඉංග්‍රීසි අකුරු තුනක් තියෙනවා. ADB මම දන්න හොඳම අකුරු තුනක්. Asian Development Bank. මේක. දැවැන්ත වාහනේ එනවා මේ මහත්තයා දොස්තර මහත්තයෙක්. ඒ දොස්තර මහත්තයා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන්. ඔහුට තියෙන රාජකාරිය තමයි මානසික ආතතිය ගම් වලින් අයින් කරන්න. ඒ මානසික ආතතිය ඇති වෙන එකට ඔයගොල්ලෝ හොයාගෙන තියෙනවා එකක් ලෙඩ රෝග අනිත් එක ආර්ථික අර්බුදය. එහෙමනම් ඒක අයින් කරන්න නම් ව්‍යාපෘතියක් තියෙන්න ඕනේ. ඒක ඒසියන් ඩෙවලොප්මන්ට් බෝඩ් එකෙන් සල්ලි දෙනවා ඒ ව්‍යාපෘතිය. මොකටද? happy village. හැපි විලේජ් එක සංකල්පය තමයි වසවිසින් තොර කුසිකර්මය. ඇයි ලෙඩ රෝග අඩු කරන්න. පසුගිය වසංගත කාලයේ ඔබ ලබාගත් නොයෙක් එන්නත් තුළ අතුරු ආබාධ ලෙස මේ වන විට ඔබ අත්විඳින නොයෙක් සංකූලතාවලින් අත්මිදීමට මේ භාවයක් විකව
විශ්මිත කරන ආහාරමය අතිරේකය ඔබ නිවසටම ගෙන්වා ගැනීමට 076යි 976යි 18.04 අංකය හා සම්බන්ධ වන්න. මේකාවැක්තිකව ආහාරමය අතිරේකය. යැපුම් කුසිකාර්මික මට්ටමක ලොකු මට්ටමකට හිතන්න නැතුව මේ සාධාරණ ඒ සන්තෝෂ ගම හදන්න එකමුතුව තියෙන. ඒකට හොඳම උදාහරණය සීයල කියලා ඒගොල්ලෝ තීන්දුව කරනවා. එහෙනම් උන් එනවා. මේ රටේ එයාගේ ඒ දොස්තර මහත්තයා ගෙනෝන මේ රටේ උපදිසාපතිවරියක්. හරිද? ඒ උපදිසාපතිවරියත් එක්කලා එකහුව වෙලා උත්සාහ කරනවා ඒ දිස්ත්‍රික්කයෙන් පටන් ගන්න එහෙ මේ ගමන ඒකට සාකච්ඡාවට ඊරයාවේ ආඩම්බර වෙන්න සීහල ගමේ මිනිස්සු. මම ගිය ගමන ගැන තියෙන කතන්දරේ. මේක මිත්‍යාවක් මායාවක් නොවි සත්‍යයක් බවට පෙන්වීමේ වගකීම තියෙන තිලකන්දේකට. මම දන්නවා මේ ගමන යන්න දෙන්නේ නැහැ ලීසියෙන්. අනිවාර්යෙන් මරනවා. ඒක තමයි ජාත්‍යන්තර ආර්ථික ඝාතකයින්ගේ සැලසුම. ඒ සැලැස්ම උඩ රසායනික කෘෂිකර්ම වෙනුවෙන් පෙටේ හිටන නිලධාරීන් සහ වෙළෙන්දන් සහ ඒකට මුලා වුණ ගොවියන් අතින් මාව ඝාතනය වෙන්න පුළුවන්. අනිවාර්යෙන්. හැබැයි මේ ඝාතනය වෙනවට බයින් මට මේක අතරින්නත් බෑ මහල්පත් මහත්තයා. මේක කියන්න කොකටද කන්දේ මහගමයා channel එකේ අතරින්න බෑ. ඇයි? වීරයෙක් හැටියට මම දන්න දේ මේ රටට උගන්වන්න ඕනේ. එහෙනම් මම දන්නවා. මේක මම නෙමෙයි ලෙනින් කියපු කතාවක්. ලොව බොහෝ විරවරයන් මරා දැමුන් ලැබුවේ හෝ ඔවුන්ගේ චරිතය ඝාතනය කරනු ලැබුවේ ඔවුන්ගේ සමීපතම මිතුරන්ය. බොහෝ විට මට ලැබෙන පළවෙනි වැඩි යුන්දය මගේ සමීපතම මිතුරාගෙන් විය හැකිය. සමහර විටක මහල්පත් මහත්තයාගේ වෙන්න පුළුවන්. එහෙම වෙන්න එක දෙයක් නෙමෙයි. මිතුරාගෙන් විය හැකිය. නමුත් මට ඔහු අවිශ්වාස කළ නොහැක්කේ සියල්ලන් අවිශ්වාස කළ නොහැක නිසාය. ඇයි? එහෙනම් මම තවදුරටත් සමාජ සේවකයෙක් නෙමෙයි. මට කවුරුවත් සැක කරන්න බෑ. එහෙනම් මම මගේ ජීවිතයත් ආරසා කරගෙන මේ සංකල්පයත් ආරසා කරන මේ යට කරපු ඒවා. ඒ කියන්නේ මොකද්ද? තුන්වෙනි හීය නැවත මතු කරමින් මේක සාර්ථකව කරලා පෙන්වන්න මට අවශ්‍යයි. මම අද ඉන්නේ එතන. මිනිස්සු ටික උත්සාහ කරනවා මට ඔවුන්ගේ කාලය බලන්නේ නැහැ. ඔවුන් පහට පහ අමාටත් කුඹුරේ යන්නේ නැහැ. තේ බීලා කෑම කාලා ඉන්නේ නැහැ. ඔවුන් බහි නගිනවා. මේ මහා ශ්‍රේෂ්ඨ මිනිස්සු ටික මම කොරෝනා වෙලාවේ මේ ගමට ඇවිල්ලා මේ කට්ටියට උදව් කළා. කොරෝනා වෙලාවේදී. මට මතකයි. අපේ කරාපිටියේ දොස්තර උදාර සම්පත් මහත්තයා. ඔබතුමා අපි දම්පේ හොටෙල් එකේදී සාකච්ඡා කරලා මේකට හදන්න ඕනේ ඖෂධ මොනවද කියලා සාකච්ඡා කරලා මං කිව්වා ජාත්‍යන්තරේ පහර දෙයි. එහෙනම් මේක ඖෂධයක් කියලා දාන්න එපා. මේක ආහාර අතිරේකයක් කියලා දාන්න කියලා ඒ උපදේශය දීලා මං ඇවිදිලා. මෙහි ඉඟුරු වැව්වා. අපිට ඉඟුරු නැක දුන්නේකට. මෙහි මොනවද වදකහ වැව්වා. අපිට අවශ්‍ය දුන්නා. මෙහි අපි හීම් මදුරු තලා හැදුවා මෙහි. ඒ කාර්යයේදී මම විශ්වාස කරපු කොරෝනා හැදිච්ච නැති ඉන්ජෙක්ෂන් නොගහපු මිනිසුන්ගෙන් විශාල ප්‍රමාණයක් මෙතන ඉන්නවා. උන් විශ්වාස කළේ මම ඉන්ජෙක්ෂන් එකට වැඩිය. අන්න ඒ කට්ටිය මට අද ඒකට උදව් කරනවා. ඒගොල්ලෝ කියනවා අපිට දෙවියෙක් වගේ බැස්ස ඇවිල්ලා අපිට මේ වැඩ පොළවල් වහලා තිබ්බේ. අපිට ජීවත් වෙන්න සල්ලි තිබුණේ නැහැ. අපි ඒක ජීවිතයට අමතක කරන්නේ නැහැ කියලා. ඒ හින්දා මට මොවුන් දාලා යන්නත් බෑ. මගේ මේ කුඹුර දාලා යන්නත් බෑයි. මගේ සංකල්පය මට මගේ හිතට ආපු සංකල්පය අර කාලෝ පොන්සේකා මහත්තයා කියනවා වගේ ඒ දාර්ශනික අදහස යටපත් කරන්න මට බෑ. දාර්ශනික අදහස යටපත් කරන්න බෑ. එහෙනම් මම මේකේ ක්‍රියාත්මක වෙනවා. හරි. දැන් කන්දගම මහත්තයා එක්ක වැඩ කරන ගොවි මහත්තුරු ලෑස්ති වෙන්නේ වී වපුරන්න. මේ වී වපුරන්න බෑ එකපාරට. වී කලින් ලෑස්ති කරගන්න ඕනේ වපුරන්න සුදුසු වෙන විදියට. ඒක කොහොමද කරේ කියලා අපි පොඩ්ඩක් බලලා ඉමු.
බැරල් එකේ දිය දාන්නේ. බැරල් එකේ දිය දාන්නේ පිරිසුදු වතුර. මඩ වතුර තිබ්බහම පැලවීම හොර වෙන්න පුළුවන්. මේ දවස්වල මඩ එළිය දාන්න බෑ. බක්කඩේ බදින්න බෑ. බක්කඩේ බදින්න බෑ. ඒ හින්දා අපි අපේ තියෙනවා හදලා හැපැත්තේ සිමෙන්ති වලින් බැඳපු ලිලක් ඒකට දානවා. හරිද? එතකොට ඒකට අමතරව දේශම දේ තමයි මොකද එතන අලිය අපිට අවසර දීලා නැහැ. ඒකට අරගෙන යන්න පුළුවන්. මම ගැට ගහලා තියෙන්නේ කියලා. ඒ හින්දා අපි මෙතන දානවා. මෙහෙම මේ බැරල් වලට. මේක දවසක් මේකේ. දැන් දාන්නේ උදේ 9ටනේ. හෙට උදේ 9ට මේක මෙතන ඇවිදින් බලුවාම හෙට උදේ 9ට මොකද්ද කරන්නේ කියලා. අපි හෙට උදේ 9ට අරගෙන බර තියෙනවා. අන්න අර විදියට. අතේ බර තියන්නේ මේ ඔය කියන්නේ ඉස්සරහන් ඔහොම නෙවෙයි. කෙහෙල් කොළ එපලා එලලා ඊට පස්සේ යහන හදනවා. ඒක කියන්නේ යහන් කරනවා කියලා. ඒක උඩ හබරල කොළ දාලා හබරල කොළ උඩ තමයි මේ වී ටික තුනී කරන්නේ. තුනී කරලා ආයේ කෙහෙල් කොළ දාලා එහෙම කරනවා. හරි. එහෙනම් මොකක්ද දැන් මේ මූලික පියවර. දැන් මේ දාලා තියෙන්නේ අක්කර 3කට විතර අවශ්‍ය වී ටික මේ දාලා තියෙනවා. උතුරට. උට අපි හෙට අරගෙන මේ වාගේ බර තිබ්බහම මෙහෙම ඊට පස්සේ ඔක මුල්ලා දිනවා. ඒකට රැය 3ක් කොහොම තියෙනවා? රැය 3ක්. වතුර බංගා ටිකක් වතුර හිනවා ඒක. මේගොල්ලෝ තමයි view අපරන්නේ. මේගොල්ලන් ගාව තියෙනවා අජ්ජුනේ කියන එක තියෙනවා. අජ්ජුනේ කියන්නේ කෛරාසි මං කියලා තියෙනවා. කෛරාසි කියන්නේ green hand සහ පළපුරුද්ද. ඒගොල්ලන් ගාව ඒ දෙකම තියෙනවා. දැන් ඒගොල්ලෝ වී ටික හදාගෙන පොඩ්ඩක් කියලා යන්න වී ටික කොහොමද හදාගත්තේ කියලා වී ටික හදාගෙන එනවා වපුරන්න. පෙන්නන්න වී ටික අතට අරන් අතට ගන්න. වතුර පොගවලා දවස් 3ක් තමයි ඉන්න දන්නේ. වංගුර පොළවන්න කලින් හොදනවා. හොදලා බොල් අරිනවා. බොල් අරලා දරාව හොදලා අරලා ගන්න. ඊට පස්සේ කරේ මොකද එහෙම හොදලා ඊට පස්සේ දවසක් පෙඟෙන දාලා පහුවදා තමයි මළුවට ගන්න. මල්වර ගන්නේ පහුවදාට. දවස් 3කින් ඉන්න ගන්න. ඔව් දවස් 3ක් යනවා කණු කැපිලා එන්න. ඔව් පොඩ්ඩක් වී වල තත්ත්වය හොඳ නම් ටක් ගාලා මුල් ටික වැඩිපුර වැහලා එකට ගැට ගැහෙනවා. ඊට පස්සේ කඩනවා. ඔව් කඩද මේක වැඩි හින්දා කඩනවා. හරිද? හැබැයි මේක තමයි වටින්නේ. ඇයිද? මේක ටක් ගාලා මුල් අල්ලනවා. වැස්සක් ඇත්තොත් හේදිලා යන්නේ. මඩයට යන්නේ. මේ මම ඉන්න කුඹුර මේ ආය අපි කන්න 4ක් වැඩ කළා. නමුත් අය උඩ කුඹුර කන්න 4ක් නෙමෙයි 3ක් තමයි වැපරුවේ. මොකද ඒක ඊළඟ කන්නේට හැදුවේ. තාමත් මට්ටම් නැහැ. මේ 3 දෙනාම උත්සාහ ගන්නේ 3 දෙනා නෙමෙයි 5 දෙනාම උත්සාහ ගන්නේ ඒ පස් ටික ඇදලා අර වතුර පිටලා තියෙන එකට ගන්න. ඇයි? වතුර බැදපුවාම මෙහි වතුර වැඩි වෙනවා අර වතුර අඩු වෙනවා. දැන් මේකේ හරි විදිහෙන් නම් නියරක් දාලා තව කෑල්ලක් කඩන්න පුළුවන්කම තිබුණා. මේක බෑ ඊළඟ කන්නේදී ඒක කරන්න වෙනවා. මොකද එක මට්ටමකට ගන්න බැරි වෙයි වගේ තියෙනවා. බිත්තරවී වලට තිබුණු ගෞරවය කොච්චරද කිව්වොත් බිත්තරවී ගබඩා කරන්නේ ගැබ්බර කාන්තාව. ඒ වගේ දේවල් තිබුණා කරන්න පුළුවන් නම් කරන ඒවා. ඒකම වී ඇත්තටම පොළලා සුද්ධ කරලා එහෙම බිත්තරවී වලට තිබෙන්නේ නැහැ. බිත්තර වී වලට හොඳට පැහිච්ච වී අරගෙන ඒ වී ටිකක් සුද්ධ කරනවා බොල් යන්න. නමුත් බොල් ටිකක් තියෙන්න ආරිනවා. ඒකම කාඩු කියන්නේ ඔය සනකොළ කෑලි.
ඒ කියන්නේ තනකොළ කැලි කියන්නේ පිදුරු කැලි. ඒවත් තියෙන්න ඉන්නවා. ඒ කියන්නේ ගෝණිය අරලා බලපුවම අතිශයින් පිරිසුදු බිත්තර වී ගෝණියක් නෙවෙයි. මේ තමයි ගබඩා කිරීම. මෙහෙම උනාපුවම අර ඉපියෝ වගේ සත්තු මේකට ඇතුළට ගිහිල්ලා මේකට සෞතු කරන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි පැලවීමේ ප්‍රතිශතය හොඳින් තියෙන ඇතුළේ හොඳට හුලං වදිනවා. හිර වෙලා රත් වෙලා තියෙන්නේ නැහැ. නැත්තම් ගෝයන් වී ඇටේ රත් වෙනවා. ඒකට තිබ්බම රස්න ගන්නක් වැඩි වීනේ. අපි දන්නවනේ මොනවා හරි අපිට ඔය මේ සෙලුලර් ෆෝන් එකක් එහෙම වතුරට වැටෙනාම ඕක ඇතුලේ තියෙනවා වේල ගන්න කරන්නේ හාල් ගෝණියක හරි වී ගෝණියක හරි ගන්න. එතන ඕකේ රස්නයක් තියෙනවා. ඉතින් ඒ රස්නය කියන එකට මේ උරුවෙන්ද මේක කරන්නේ ඒ බොල් ටිකක් සහ අර මේ පිදුරු කෑලි තියෙන අයින එක. ඊට පස්සේ ඕක සුද්ධ කරලා ගන්න අන්තිම මොහොතේ. ඒක සුද්ධ වෙන්නේ ඇත්තටම දිය දානකොට. ඒ අමුතුවෙන් සුද්ධ කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක පොඟවනවා. පොඟවනකොට වතුර හොඳටම බොල් උඩට මතුවෙනවා. බොල් ටිකයි ඒක දෙපාරක් තුන් පාරක් හොදනකොට ආයේ ඒකේ බොල් නැහැ. බොල් ටික ගිහිල්ලා අර තිබුණු මේ පිදුරු කෑලි ගිහිල්ලා බර වී ටික යටට යනවා. හොඳ වී කියන්නේ බරයි. ඒ බර යටට යනවා. ඒ බර හින්දාම තමයි යටට යන්නේ. පොඩ්ඩක් හරි බර අඩු වී තියෙනවා නම් ඒක බොල් නෙමෙයි. සමහරවිට හාල් යටේ භාගයයි තියෙන්නේ. ඒවා කුඹුරේදී මාසයක් දෙකකදී කහ වෙලා මැරෙනවා. ඒවා ඔක්කොම අයින් වෙනවා. මේ ක්‍රමයට අපි බිත්තර වී තියාගත්ත මිසක සුද්ධ කරලා මිටි බැඳලා එතකොට ඒවට සාමාන්‍යයෙන් ඔය කෘමිනාශක ගහලා එහෙම ගබඩා කරන්නේ නැහැ. මේක නොදන්න බොහෝ අය දේශීය බිත්තර වේ සුවඳල් කළු හින්ටියම ඊටාත්ම මේ පිරිසුදු. ඒ කියන්නේ එක කලවමක්වත් නැතුව එක රොඩු කෑල්ලක්වත් නැතුව තියාගන්න උත්සාහ කරනවා. එහෙම ගේනකොට ගේන්නත් උත්සාහ කරනවා. මම නම් බලන්නේවත් නැහැ. මට බලන්න දෙන්නේ වී ඇටේ සහතික නම් මට ගොවියා. ඒ ගොවියා හොඳ ගොවියෙක් කියලා දන්නවනම් මාව රවට්ටන්න නැහැ කියලා තියෙනවා. මට බොල් තිබුණත් එකයි. ඒකේ පිදුරු කැලි තිබුණත් එකයි. ඒක නැත්නම් මට ප්‍රශ්නයක් තියෙනවා. ඔහු මාව රවට්ටන්න හදනවා කියලා. මොකද බීජ පනත වෙනස් කරන්න හදුවා 2003 බීජ පනත. ඒකේ තිබුණ එක වගන්තියක් තමයි බීජ ළඟ තබා ගැනීම සහ උවමාරු කර ගැනීම අයිතිය ගොවියා සත්‍යය. විකුණුවේ එකක් නැහැ කවදාවත්. නමුත් ඒක වෙනස් කළා සහතික නොකරපු බීජ ළඟ තබා ගත්තොත් 50000ක් දඩ 6 මාසයක් කිරේ. මේ විදිහට වෙනස් කරන්න හැදුවා. ඒත් යන්න අර සුද්ධ කරලා අර ඔය හදලා තව පැලවීමේ ප්‍රතිශතය කීයද කියලා ආදිවාසීන් සහතික කරලා බිත්තර වී හදන්න හැදුවේ මේක මේ අපේ දේශීය බීජ පවත්වාගෙන යන එක නැත්නම් ඒක රට පුරා පැතිරෙන එක වළක්වන්න. ඒක අපි තේරුම් ගන්න ඕනේ. බිත්තර වී ගන්නකොට බලන්න කලවම් තියනවාද කියලා ටිකක්. මොකද කලවම් වෙනතුනොත් ඊළඟට බිත්තරට තියාගන්න බෑ. කලවම ගැන විතරක් බලන්න ඒකේ තියෙන බොල් සහ රොඩු ගැන එච්චර හිතන්න යන්න දෙයක් නැහැ. කන්දේ මහගමයා YouTube නාලිකාව නරඹන අපේ පුංචි දුවදරුවන්ට මං හිතන්නේ ගොඩක් වැදගත් වෙන්න ඇති මේ වීඩියෝව. ඒගොල්ලන්ට විතරක් නෙමෙයි වැඩිහිටියන්ටත් මං හිතන්නේ මේ වීඩියෝව ගොඩක් වැදගත් වෙන්න ඇති. මොකද අපේ සමහර වැඩිහිටියොත් මේ වගේ දේවල් ගැන දන්නේ නැහැ. ඒගොල්ලන්ට ජීවිතයේ අත්දැකීම් නැහැ. එහෙමනම් ඒ වගේ වැදගත් දේවල් දැනගන්න කෘෂිකර්මය පිළිබඳව අපේ අතීත උරුමය ගැන ඉගෙන ගන්න කන්දේ මහගමයා හැමදාම බලන්න. බොහොම ස්තුතියි අපි ගිහිල්ලා එන්නම්.